ඔන්න අද පැක් කරන්න යන්නේ පන්රට ගිහපු ටී-ෂර්ට් 20ක ඕඩර් එකක්. මේ මල්ලි මුලින්ම කෝල් කරලා ඇහුවේ ඔයාලා ටී-ෂර්ට් කරනවද කියලා. අපි කිව්වා ඔව් කියලා. එයාට ඕන වුණේ ටී-ෂර්ට් ටික ක්වොලිටි එකට කරගන්න. අපි කොහොමත් ටී-ෂර්ට් වල ක්වොලිටි එක ගැන ගොඩක් හිතනවනේ. ඒ හින්දා අපිට ඒ මල්ලිට බය නැතුව කියන්න පුළුවන් වුණා ඔව් මල්ලි ටී-ෂර්ට් ටික ක්වොලිටි එකටම කරලා දෙන්නම් කියලා. මේ මල්ලි මුලින්ම පටන් ගන්න යන ව්‍යාපාරය නිසා අපිට මුලින්ම කිව්වේ කළු ටී-ෂර්ට් 10කුයි සුදු ටී-ෂර්ට් 10කුයි දෙන්න කියලා. ඔයා මේ පටන් ගන්න යන පුංචි ටී-ෂර්ට් ව්‍යාපාරය දිනෙන් දින දියුණු වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා මල්ලි. ඔයාට ජයෙන් ජයම වේවා. ඔයාලගෙත් පුංචි ටී-ෂර්ට් ව්‍යාපාරයට ටී-ෂර්ට් ගන්න ඕන නම් වෙන්ටෝරා ක්ලෝතින් අපිව සම්බන්ධ කරගන්න පුළුවන්. අපේ ගාව තියෙනවා රෙගියුලර් ටී-ෂර්ට්ස්, ඕවර්සයිස් ටී-ෂර්ට්, කිඩ්ස් සයිස් ටී-ෂර්ට් මේ හැම එකක්ම අපෙන් ගන්න පුළුවන්. අදම අපිව සම්බන්ධ කරගෙන ඔයාගේ ඕඩර් එකත් අපිට බාර දෙන්න.